ඔගොල්ලෝ දන්නවා හොඳටම සිංහල අකුරු ටයිප් කරනකොට මෙන්න මේ ඉස්පිලි පාපිලි ටයිප් කරන්න බෑ ඔයගොල්ලෝගේ Photoshop වල එහෙම නැත්නම් Adobe Premiere Adobe After Effects වල ටයිප් කරනකොට මෙන්න මේ ඉස්පිලි පාපිලි මෙන්න මේ විදිහට තමයි ටයිප් වෙන්නේ. ඉතින් මේකට සොලියුෂන් එකක් විදිහට මෙන්න මේ keyrap.exe කියන ෆයිල් එක ඔයගොල්ලන්ට දීලා තිබුණා. ඒ වගේම ඔයගොල්ලෝ අන්තර්ජාලයෙන් ගන්න පුළුවන් ගොඩක් කෙනෙක්ගේ වීඩියෝස් තියලා තිබ්බා කොහොමද මේ සිංහල අකුරු හරියට ටයිප් කරන්න කියලා. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදිහට තමයි මේ software එක තිබුණේ. හැබැයි මේ software එක ඔයගොල්ලෝගේ PC එකේ virus guard එකකින් ඔටෝම ඩිලීට් කළා දානවා. මොකද මේක unsafe ෆයිල් එකක් විදිහට තමයි ඒගොල්ලෝ ගණන් ගන්න. ඉතින් ඒ නිසා මේක ඩිලීට් කළා දානවා. ඒක ඇක්ටිවේට් කරගන්න ඔයගොල්ලෝ virus guard එක ඕෆ් කරන්න වෙනවා. ඉතින් ඕෆ් කළා තමයි මේක ඔයගොල්ලෝ software එක එහෙම නැත්නම් Photoshop වල හරි මොන හරි සිංහල ටයිප් කරනවා නම් අන්තර්ජාලයේ කොහේ හරි මෙන්න මේ කියන software එක ඇක්ටිවේට් කරගන්න වෙන්නේ. හැබැයි අලුත්ම අප්ඩේට් එක ඒගොල්ලෝ දීලා තියෙනවා 2.0 වලට. එහෙම නැත්නම් keyrap 2.0 කියලා ඒගොල්ලෝ software එක ආපහු අප්ඩේට් කරලා තියෙනවා. මම පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන ලින්ක් එකක් එකකින් යන්න. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි ඔයගොල්ලෝ ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගත්ත පස්සේ මේකට රුපියල් 1000ක මුදලක් ඒගොල්ලන්ට ගෙවන්න වෙනවා. මෙන්න මේ කියන බැංකු තුනට මෙන්න මේ ෆොටෝ එකේ ඩිස්ප්ලේ කරන විදිහට ඔයගොල්ලන්ට මෙන්න මේ බැංකු තුනෙන් එහෙකට මෙන්න මේ රුපියල් 1000ක ප්‍රමාණයක් එහෙම නැත්නම් 1000ක මුදලක් ඩිපොසිට් කළා. අන්නේ ඩිපොසිට් කරපු රිසිප්ට් එක එහෙම නැත්නම් ඒ බැංකුවට දාපු මුදලේ ඒ රිසිප්ට් එක යවන්න මෙන්න මේ තියෙන පහල තියෙන WhatsApp නම්බර් එකට. ඉතින් WhatsApp නම්බර් එකට යවුවට පස්සේ ඒගොල්ලෝ ඔයගොල්ලෝගේ software එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඒ software එකේ serial number එක මෙන්න මෙතන උඩ ඩිස්ප්ලේ වෙනවා. මෙන්න මේ serial number එකයි ඔයගොල්ලෝගේ ඒ slip එක යවුවට පස්සේ ඔයගොල්ලන්ට activation code එක එවනවා. ඉතින් activation code එක එවලා ඔයගොල්ලන්ට මෙන්න මේ keyrap කියන software එක එහෙම නැත්නම් keyrap.2.0 කියන එකට ඔයගොල්ලන්ට install කරගන්න පුළුවන්. ඉතින් කලින් තියලා තිබුණ එක ඔයගොල්ලෝගේ PC එකට unsafe. ඒ නිසා තමයි මේගොල්ලෝ මේකට solution එකක් විදිහට මේක update කරලා 2.0 වලට update කරලා දීලා තියෙන්නේ. ඉතින් මේක තමයි ආද මගේ වීඩියෝ එක. ඉතින් මොන හරි අඩුපාඩුවක් තිබුණොත් මොන හරි බැරි දෙයක් තිබුණොත් මේක හදාගන්න මතකයි මගේ Facebook page එක තියෙනවා tusi info. ඉතින් යන්න message එකක් දාන්න. ඒ වගේම පහලින් comment කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ මොන හරි හොඳ නරක තියෙනවා නම් මට දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ හොඳයි නම් like කළා ඔයගොල්ලෝගේ යාළුවෝ බලන්න මතකයි share කරන්න. මේක ඔයගොල්ලෝගේ යාළුවන්ට ගොඩක් වැදගත්. ඔයගොල්ලෝගේ යාළුවෝ Photoshop කරනවා නම් වීඩියෝ edit කරනවා නම් මෙන්න මේ software එක ගොඩක් වැදගත්. ඉතින් මේ වගේ තවත් වීඩියෝ හම්බ වෙන දුර අදට නවතිනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.